And now, live at 6:50. Aibowan. රටමිලන අපේ ස්වර්ණ වාහිනිය ශ්‍රී ලාංකේය අභිමානය සමගින් අදත් සුපුරුදු ලෙසින් මෙලෙසින් ඔබව මුණ ගැසෙනවා චවිකා අයබෝන් අයබෝන් චන්දන අදත් අපි සෝදානම් ගෙවුණු පැය 24 වන සුම්කල වැදගත් සිදුවීම් පිළිබඳව ඔබව දැනුවත් කරන්න අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් ETI සමාගමේ හිටපු අධ්‍යක්ෂවරුන් වන ජීවක ඉදිරිසිංහ දීපා ඉදිරිසිංහ සහ අසංක ඉදිරිසිංහ යන අය ඊයේ අතරංගුටගත් අතර නාලක ඉදිරිසිංහ අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බහර වුණා පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ ඔවුන් සම්බන්ධයෙන් ඉදිරියේදී සාපරාධී සාවද්‍ය පරිහරණය සාපරාධී විශ්වාසය කඩ කිරීම සහ වංචා කිරීම යන කරුණු යටතේ චෝදනා ගොනු කරන බවයි ETI समागमे हिटपु अध्यक्ष वरुण तिदिनकु ये अपराध परीक्षण दिपार्तुमेंतु विसिन अत्तरंगुटगन लेबुआ नीतिपतिवरयागे संबंधीकरण निर्धारणी निशारा जयरत्न मेनुविय संधान कले मेम समागमे हिटपु अध्यक्ष वरुण वन जीवक इदिरिसिंह नालक इदिरिसिंह दीपा इदिरिसिंह सह असंक इदिरिसिंह यान महात्म महात्मीन्ट एरिव अपराध परीक्षणयक आरंभ करन लेस नीतिपति दप्पोल देलिवेरा महता विसिन पोलिसपतिवरयाट उपदेश लबा दुन बवयि ए अणु सिधुकल विमर्शनेट अणु इम समागमे अध्यक्ष मंडल सामाजिक अतरंगोट गिसाई पोलिस्पतिवरे अपराध परीक्षण दिपारतमेंट उपदेश लादी तिबुणे ए अणु ETI समागमे हिटपाध्यक्ष वरुण तिदिनकुन जीवक इदिर सिंह दीपा इदिर सिंह सह असंक इदिर सिंह यान अय ये सवसअपराध परीक्षण दिपारतमेंट विसी अतरंगोट गता मे अत्र अद पेरवर उदाय पहलवट पमन ETI समागमे अध्यक्ष वरेकुन नालक इदिर सिंह महता अपराध परीक्षण दिपार्तुमेंतुट भारवीमिन अनतुरु अत्तरंगोट गनु लेबुआ अत्तरंगोट गत ओउन अद सवस कोटुव प्रधान महिस्ट्रात वरेया हमोट इदिरिपात करनु लेबुआ कोविड वायरस प्रतिकारयक लेस इंडिया निष्पादने कल एन्नत सेसु रटवलट सेपयमेदी श्रीलंकावट प्रमुखत्वय लबादीमट सूदानम बव इंडिया विदेश संबंधता वाद्य आचार्य एस जयशंकर महता पवसनवा इतुमा मे अदहस पलकले ओहु मे अदहस पलकले अद जनाधिपतितुमा हमु अवस्थावेदी दिदिन नील संचारयक सदा ई दिविनट पेमिनि इंडिया विदेश संबंधता अमात्य आचार्य एस जयशंकर महता अद जनाधिपति लेखम कार्यालय दी जनाधिपति गोटाबे राजपक्ष महता हमोना एदी कोविड 19 वसंगते पालने किरीमे इदिरी क्रिया मार्ग गेन अदास दक्कुमिन जनाधिपति वरया संधान करेती इंडियावे निष्पादने करमें सिन्न कोविड एन्नत प्रतिकार आवश्यकताव निवरदिव एसमेंतु किरीमिन पसु लबा गेनीमट श्रीलंकाव कमेत्तेन पसुन बवाय एदी इंडिया विदेश संबंधता अमात्यवरया पवसायत्ते सिसु रटवलट एन्नत अपनायने किरीमेदी श्रीलंकावट प्रमुखतावक लबा देन बवाय इंदु श्रीलंका द्वीपार्षिक संबंधता अन्योन्य प्रतिलाभ उपरिमवन अयुरिन वर्धने किरीमट जनाधिपतिमा सह इंडिया विदेश अमात्यवरया एकंगत्वे पल कर तिबेनवा कलापे सामे सह यहापवत्न प्रवर्धने करण अतरम श्रीलंकावे स्थावरत्वे सह बहुमिक अखंडताव सदा इंडियाव दडिलेस कैपवी सिटीन बव इंडिया विदेश कटयुतु अमात्य आचार्य एस जयशंकर महता अवधारणे कर तिबेनवा ओहु मे बव संधान कले अद विदेश कटयुतु अमात्यांशे पवति माध्य हमुवकट सहभागी वेमिन दिवैनट पेमिनी इंडिया विदेश कटयुतु अमात्य आचार्य एस जयशंकर महता अद पेरवरुवे जनाधिपति गोटाबे राजपक्ष महता हमुवीमिन अनतुरुव पेमिनी विदेश कटयुतु अमात्यांशयटय एहिदी जयशंकर महता पिलिगैनीमट विदेश कटयुतु अमात्यांशय लेखम अडमिराल महाचार्य जयनाथ कोलंबगे महता ऐतुलु पिरिसक एक्व सिटिया अनतुरुव इंडिया विदेश कटयुतु अमात्य एस जयशंकर महता विदेश अमात्य दिनेश गुणवर्धन महता समग द्विपार्श्विक साकाच्छा पवैत्तुवा साकच्छावलिन अनतुरुव विदेश कटयुतु अमात्यांशये विशेष समरु सटहनक तबीमटद जयशंकर महता एक्वुणा अनतुरुव विशेष माध्य हमुवकटद इंडिया विदेश कटयुतु अमात्यवरया सहभागी वुणा नाउ
මම ශ්‍රී ලංකාවට පැමිණෙන්නේ අපේ රටවල් දෙකම කොවිඩ් වසංගතයෙන් දරුණු සහ පොදු අභියෝග රැසකට මුහුණ දී සිටින අවස්ථාවක. ඒත් එක්කම මම හිතන්නේ මේ කොවිඩ් වසංගතය ඉන්දියාවටත් ශ්‍රී ලංකාවටත් වඩාත් සමීපව සහයෝගයෙන් කටයුතු කරන්න අවස්ථාව ලබා දීලා තියෙනවා කියලයි. ඒ අනුව කොවිඩ් මර්ධනය කිරීම සඳහා ශ්‍රී ලංකා රජය ගන්නා උත්සාහයට ඉන්දියාව උපරිම සහාය ලබා දීමට කටයුතු කරලා තියෙනවා. ඒ වගේම ඉන්දියාවෙන් එන්නත් ලබා ගැනීමට ශ්‍රී ලංකාව දක්වන උනන්දුව ගැන ඉන්දිය රජය දැනුවත් කිරීමටත් මම බලාපොරොත්තු වෙනවා. කොළඹ වරායේ නැගෙනහිර බහලුම් පරයන්තය සම්පූර්ණයෙන් හෝ අර්ථ වශයෙන් විදේශීය ආයතනයක් වෙත පැවරීමට හෝ එහි කලමනාකාරීත්වය බාර දීමට කිසිදු තීරණයක් ගෙන නොමැති බව අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව පැවසුවේ අද උදෑසන පාර්ලිමේන්තුවේදී වාචික පිළිතුරු අපේක්ෂාවෙන් විපක්ෂ මන්ත්‍රීවරුන් යොමු කළ ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙමින් නැගෙනහිර ජැටියේ කළමනාකරණය හෝ මුළු අයිතිය හෝ අයිතියෙන් කොටසක් හෝ විදේශීය සමාගමකට පැවරීමට තීරණය කර තිබේද? කොළඹ වරායේ නැගෙනහිර ජැටිය සම්බන්ධව පහත සඳහන් පාර්ශ්වයන් සමග ගිවිසුම් වලට එළඹී ඇත. පසුගිය 20යි 14 4යි 26 වෙනි දින දිනටි ගිවිසුම වරාය හා නාවික අමාත්‍යාංශය සම්බන්ධ කර නොගෙන ඒකට පැවති සංවර්ධන උපාය මාර්ග හා ජාත්‍යන්තර වෙළඳ අමාත්‍යාංශය විසින් ඉන්දියන් රජය සමග ඇති කරගත් ගිවිසුම 20යි 19 5යි 28 දිනටි ගිවිසුම ශ්‍රී ලංකා රජය ඉන්දියන් රජය සහ ජපාන් රජය එකගතාවයෙන් යුතුව ඇති කරගත් ගිවිසුම. එම ගිවිසුම් දෙකෙහි පිටපත් හැමනම් එක ලෙස සභාගත කරමි. අර කථානායකතුමනි අපරාජය විසින් මෙම නැගිනිර ජැටියේ කළමනාකරණය හා මුළු අයිතිය හෝ අයිතියෙන් කොටසක් හෝ විදේශ සමාගමකට පැවරීමට තීරණය කර නොමැත. COVID-19 ආසාදිතයන් 252 දෙනෙක් අදත් මෙරටින් වාර්තා වීම සමග සමස්ත COVID-19 ආසාදිතයන් සංඛ්‍යාව 45978ක් දක්වා ඉහළ ගියා. මේ අතර තවත් COVID-19 ආසාදිත මරණ දෙකක් පිළිබඳව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව ඊයේ වාර්තා කළා. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව ඊයේ වාර්තා කළ COVID-19 ආසාදිත මරණ දෙකෙන් එකක් බස්නාහිර පළාතින් වාර්තා වී තිබෙනවා. ඒ කළුතර පදිංචි 75 හැවිරිදි කාන්තාවක්. ඊ වාර්තා වූ අනිත් මරණය මධ්‍යම පළාතෙන් වාර්තා වූ අතර ඒ මාතලේ පදිංචි 68 හැවිරිදි කාන්තාවක්. ඊ වාර්තා වූ කොවිඩ් 19 ආසාදිතයන් 484 දෙනාගෙන් පස්වෙනකු විදේශගතව සිට මෙරටට පැමිණි පුද්ගලයන්. ඉතිරි ආසාදිතයන් 479 දෙනාගෙන් 121 දෙනෙකුම වාර්තා වී ඇත්තේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. මහර ප්‍රාදේශීය සභාවේ සභාපති නේට සහ ඇගේ දරුවන් දෙදෙනාට කොවිඩ් 19 ආසාදිනේ වී තිබෙනවා. ඇගේ නිවසේ සේවය කළ කාන්තාවක් පසුගියදා අනුරාධපුරයේ පිහිටි නිවස බලා යමින් සිටියේදී දන්ඕවිට ප්‍රදේශයේ සිදු කළ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණයකදී කොවිඩ් 19 බවට හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව සිදු කළ PCR පරීක්ෂණයකදී මහර ප්‍රාදේශීය සභාවේ සභාපතිනිය සහ ඇගේ දරුවන් දෙදෙනා ආසාදිතයන් බවට හඳුනාගෙන ඇත්තේ. ගම්පහ නගරයේ අද සිදු කරනු රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ 28කින් දෙදෙනෙකු කොවිඩ් 19 ආසාදිතයන් ලෙස හඳුනාගෙනුණා. ගම්පහ නගරයේ ගැවසෙන විවිධ පුද්ගලයන් ඉලක්ක කරගෙනමින් ආඹුලෙස කළ පරීක්ෂණවලිනුයි මොවුන් හඳුනාගත්තේ. කොළඹ මධ්‍යම තැපැල් හුවමාරුවේ පිහිටි කුඩා තැපැල් කාර්යාලයක නිලධාරියෙකුට කොවිඩ් 19 ආසාදිනේ වී තිබෙනවා. නියෝජ්‍ය තැපැල්පති රාජිත රණසිංහ මහතා පැවසුවේ එම කාර්යාලයේ තාවකාලිකව වසාදම ඇති අතර ඒ සේවය කරන අනිකුත් නිලධාරීන් පස්සෙනා PCR පරීක්ෂණවලට යොමු කිරීමට නියමිත බවයි. කෙසේ වෙතත් මධ්‍යම තැපැල් හුවමාරුවේ අනිකුත් සියලුම කටයුතු සාමාන්‍ය පරිදි සිදු කරන බවයි ඔහු සඳහන් කළේ. මේ අතර COVID-19 වසංගතයේ බලපෑමත් සමග දිගින් දිගටම ඇමරිකාවෙන් වාර්තා වන ආසාදිතයින් සංඛ්‍යාව ලක්ෂ දෙක ඉක්මවා යාමත් සමග එරට සෞඛ්‍යංශ බරපතල අවතානමකට ලක්ව තිබෙනවා. ඔව්, ඒ සමගින් ලොව COVID ව්‍යාප්තිය පිළිබඳවයි මේ සුවවැලීම. ලොව වැඩිම ආසාදිතයන් මෙන්ම මරණ සංඛ්‍යාවද වාර්තා වන ඇමරිකාවේ තත්ත්වය දිනින් දින ඉතා බැරෑරුම් තත්ත්වයකට පත්ව ඇති බව එරට සෞඛ්‍ය බලධාරීන් පවසනවා. ගෙවුණු පැය 24ක කාලයේදීත් ඇමරිකාවෙන් වාර්තා වූ නව ආසාදිතයන් සංඛ්‍යාව 225,558. මේ අතර සෑම තත්පර 33කට වරක්ම කොවිඩ් හේතුවෙන් ඇමරිකානුවෙකුව මිය යන බවට සෞඛ්‍යංශය වාර්තා කරද්දී ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් ප්‍රාන්තයේ රෝහල් කොවිඩ් ආසාදිතයන්ගෙන් පිරි ඉතිරි ගොස් ඇති බවයි වාර්තා වන්නේ. මේ හේතුවෙන් දේවස්ථාන සහ කායවර්ධන මධ්‍යස්ථාන රෝහල් පරිසරයන් ලෙසට භාවිත කිරීම සඳහා සූදානම් කරන ලෙස සෞඛ්‍ය බලධාරීන් දැනුම් දී තිබෙනවා. මේ අතර ඊයේ දින සිට හුදකලා කෙරෙනු එංගලන්තයේ දිනක් තුල වාර්තා වූ වැඩිම ආසාදිතින් සංඛ්‍යාව වන 60,916ක් වාර්තා වද්දී
එරට සෞඛ්‍යංශ ප්‍රධානියා සඳහන් කර ඇත්තේ සෑම පුද්ගලින් 50 දෙනෙකුගෙන් එක් අයෙකුම කොවිඩ් ආසාදිතයෙකු බවයි. වැඩිදුරටත් ඔහු සඳහන් කර ඇත්තේ පසුගිය සති දෙක තුළ එංගලන්තයෙන් වාර්තා වන ආසාදිතයන් සංඛ්‍යාවද 70%ක ගුණයකින් ඉහළ ගොස් ඇති බවයි. මේ තමයි අද දවසේ වාර්තා පොදු වැදගත් සිදුවීම්. ඒ කියන්නේ අපි ඔබව රාත්‍රී 8ට වැඩිපුර දැනුවත් කරනවා. සුබ රාත්‍රියක්.